ඔයා සාමාන්‍ය විදිහට සෝෂල් මීඩියා පාවිච්චි කරනකොට විශේෂයෙන්ම Facebook පාවිච්චි කරනකොට ඔයා වෝල් එකේ උඩට පහළට යනකොට ලස්සන පෝස්ට් දැකලා ඇති. ඒ පෝස්ට් වලට ලයික් කරලා ඇති, කමෙන්ට් කරලා ඇති, ෂෙයා කරලා ඇති. ඉතින් ඔයාට සමහර විට අදහසක් හිතිලා ඇති මටත් මේ වගේ පෝස්ට් එකක් හදලා දාන්න පුළුවන් කොච්චර දෙයක්ද. නමුත් ඔයාලා අදහස තිබ්බට ඔයාලා පෝස්ට් එකක් හදාගන්න, පෝස්ට් එක එඩිට් කරගන්න තේරෙන්නේ නැතුව ඇති. ඒ වගේම අලුත් අවුරුදු සුබ පැතුමක්, වෙසක් දින, පොසොන් දින සුබ පැතුමක් ඔයාට එඩිට් කරලා යාළුවෙකුට සෙන්ඩ් කරන්න ඔයාලා එඩිට් කිරීමේ හැකියාවක් නැතුව ඇති. හරි, මේ හැම ප්‍රශ්නයකටම විසඳුම අද වීඩියෝ එකෙන් ලැබෙයි කියලා මම විශ්වාස කරනවා. දෙකටම වීඩියෝ එකත් එක්ක රැඳී ඉන්න. subscribe කරලා නැත්නම් subscribe කරන්න The Team Sri Lanka YouTube channel එක. subscribe කරලා මගෙත් එක්ක එකතු වෙන්න. Insta follow කරන්න The Team Sri Lanka. Facebook page එක like කරන්න The Team Sri Lanka. right, මේ විදිහට ඔයාලට ෆොටෝස් උඩ සිංහලෙන් හරි ඉංග්‍රීසියෙන් හරි මොන විදිහකින් හරි ටයිප් කරගන්න පුළුවන් විදිහේ ඇප් එකක් ගැන තමයි අද කතා කරන්නේ. ඉතින් ඔයාලා දන්නවා මේ විදිහ මම ඇප් රිවිව් කීපයක්ම අරන් ආවිලා තියෙනවා. නමුත් ඒ සියලුම ඇප් විදේශීය ඇප්. නමුත් අද මම ප්‍රමුඛතාවය දෙන දේශීය ඇප් එකකට අපේ ලංකාවේම නිෂ්පාදනය කරලා ලංකාවේම කෙනෙක්ට 100%ක් මුදල් හම්බෙන දේශීය ඇප් එකක් ගැන තමයි අද රිවිව් කරන්න යන්නේ. මේ ඇප් එකේ නම තමයි සිංහල ෆොටෝ එඩිටර් ඇප්. ඉතින් මේ වෙද්දී Android වලට විතරයි මේ ඇප් එක සපෝට් කරන්නේ. මොකද iOS ලාට ඇප් එකක් හැදුවොත් ඇමරිකාවෙන් සල්ලි ගන්න. ඒ කියන්නේ අපේ රටේ දේශීය විදිහට ඇප් එකක් නිර්මාණය කරත් iOS ලාට ඇප් එක හැදුවොත් ඒ සල්ලි ඇමරිකාවට යනවා. ඉතින් ඒ හින්දා ලංකාවට විතරක් සල්ලි හම්බෙන විදිහේ Android ඇප් එක විතරයි දැනටම තියෙන්නේ සිංහල ෆොටෝ එඩිටර් ඇප් එක. නමුත් 100%ක්ම ලංකාවට සල්ලි ඉතුරු වෙන හින්දා මේක ගොඩක් වැදගත් ඇප් එකක් වෙයි. ස්පෙෂල් ඇප් එකක් වෙයි කියලා මම හිතනවා. හරි, ඔයා ඉස්සරම කරන්න ඕන ඔයාගේ Play Store එකට ගිහිල්ලා සිංහල ෆොටෝ එඩිටර් කියලා සර්ච් කරන්න ඕන. සිංහල ෆොටෝ එඩිටර් right. එතකොට මෙන්න මේ විදිහට ඇප් එක එනවා. හරිම පහසුවෙන් අඳුර ගන්න මේ ලෝගෝ එක ඉන්න අඳුර ගන්න ලේසි. හරි, මේ ඇප් එක මම දැනටම ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා මම මෙතනින් ඕපන් දෙනවා. right, මෙන්න මේ විදිහට මේ ඇප් එක ඕපන් වුණාට පස්සේ ඔයාලට කමාන්ඩ් බටන්ස් කීපයක් බලා ගන්න පුළුවන්. කීපයක් නතරම ගොඩක් තියෙනවා. ඉතින් මෙතනින් මේ බටන්ස් දිහා බලපුවම මම ඉස්සරම තෝරගන්න අද ඔයාලට සාමාන්‍යයෙන් මම පෝස්ට් එකක් හදන දී කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒ ඇසුරෙන් අනිත් ඕනම විදිහේ ෆොටෝ එකක් වල ටයිප් කරලා ඔයාලට ඒ අදහසක් ගන්න, අයිඩියා එකක් ගන්න. ඉතින් ඉස්සරම අපි කරන්න ඕන මෙන්න මේ ඡායාරූප මත ටයිප් කිරීම කියන කමාන්ඩ් බටන් එක ක්ලික් කරන්න. මොකද තව කමාන්ඩ් බටන් ගොඩක් තියෙනවා. ඔයා ඒවා try කරලා බලන්න. මම සරල උදාහරණයක් විදිහට ඡායාරූප මත ටයිප් කිරීමට යනවා. right, මෙහෙම ගියාට පස්සේ මෙතන තියෙන විවිධ පසුබිමක හිස් ඉඩක ගැලරියෙන් තෝරන්න මේ වගේ තව කමාන්ඩ් බටන්ස් ගොඩක් තියෙනවා. වට සිංහලනුත් තියෙනවා, ඉංග්‍රීසිනුත් තියෙනවා. වට කැමති විදිහකින් ඉතින් මේවත් තෝරගන්න පුළුවන්. ඉතින් මම එනවා ගැලරි ෆොටෝ එකක් තෝරගන්න. රයිට්, ගැලරියට ගියා. කැමරා වලට ගියාට පස්සේ මෙන්න මේ ෆොටෝ එක මම තෝරගන්න, සිලෙක්ට් කරගන්න. රයිට්, ඔන්න ඔය විදිහට ෆොටෝ එක සිලෙක්ට් වුණා. ඉතින් දැන් මම කරන්න හදන්නේ පෝස්ට් එකක් හදන එක. රයිට්, ඉතින් මම මුලින්ම මීම් එකක් හදනවා. කියන්නේ hina යන පෝස්ට් එකක්. right, එතකොට අපිට කරන්න ඕන මෙතන සාමාන්‍ය කමාන්ඩ් බටන් සෙට් එකක් තියෙනවා. add text, add other, how to use මේවා කතන්දර ගොඩක් තියෙනවා. add other වලට යමු. right, add other වලට ගියාට පස්සේ ඔයාලට තව කමාන්ඩ් බටන්ස් ගොඩක්ම හම්බ වෙනවා. ඉතින් මේ වගේ ඔයාලට එක දේවල් try කරලා උත්සාහ කරලා ගොඩක් දේවල් කරන්න පුළුවන්. මම මෙතනින් දැන් මීම් එකක් හින්දා අපි විහිළු මුහුණක් add කරගෙන යමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන විහිළු මුහුණු කියලා කමාන්ඩ් බටන් එකක් තියෙනවා. මම ඒක ක්ලික් කරනවා. right, මෙන්න මේ විදිහට ලස්සන විහිළු මුහුණු ගොඩක් එනවා. අපිට මේ කැමති එකක් තෝරගන්න පුළුවන්. මම මෙතනින් තෝරගන්නවා මෙන්න මේක. right, ඔන්න දැන් මේ මම හදන මීම් එකට ඔයාලට සමහරට hina ගියේ නැතත් මේ මූණ දැක්කම හරි hina යන්න පුළුවන්. right, මම මේ මූණ මෙතනින් තියාගන්න. හරි, ඊට පස්සේ මේක රයිට් කරන්න තියෙන්නේ. හරි, දැන් ඊළඟට අපි මොනවද මේ පෝස්ට් එකට අන්තර්ගත කරන්නේ. right, එතකොට මෙතන උඩින් ඔයාලට කමාන්ඩ් බටන් සෙට් එකක් තියෙනවා. මෙතනින් පසුබිමට එකතු කරන්න කියන එක මේ ප්ලස් මාක් එක ක්ලික් කරලා බලපුවම ආයෙත් අර කමාන්ඩ් බටන් සෙට් එක මෙනවා. එතනින් අපි ටෙක්ස්ට් එකක් දැන් ඇඩ් කරමු. right, මම මෙතන ඕන මීම් එකක් හදන්න යන්නේ. right, මේ විදිහට ටයිප් කරගෙන මේ රයිට් කරන්න තියෙන්නේ. රයිට් මාක් එක දුන්නාට පස්සේ මේ විදිහට ඔයා ටයිප් කරපු අකුරු ටික එනවා. ඊට පස්සේ මෙන්න මෙතන ටූල් කියලා බටන් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. එනේ ටූල් කියන බටන් එක ක්ලික් කරාම හරි, ඔන්න මේ විදිහට තව කමාන්ඩ් බටන් සෙට් එකක්ම ඔයාලට ඩිස්ප්ලේ එකේ උඩින් බලා ගන්න පුළුවන්. මෙතන ඉස්සරවම ටෙක්ස්ට් කලර් එකක් අපිට ගන්න පුළුවන්. ටෙක්ස්ට් කලර් කියන කමාන්ඩ් බටන් එකට ගියා. රයිට්, මෙතනදී
කලර් එකක් මේ සාමාන්‍ය කලර් එකක් දෙන්න පුළුවන් උඩින් තියෙන ඊට අමතරව මෙතන කලර්ස් කියන එකට ගියාට පස්සේ ඔයාලට කැමති කලර් එකක් මේ විදිහට දෙන්න පුළුවන් ආයෙත් බෑක් එතනින් බෑක් ඇවිල්ලා ඊළඟට ෆොන්ට් එක මොකක්ද අපි මෙතන පාවිච්චි කරන ෆොන්ට් එක ඉතින් ඔයාලට මේ ෆොන්ට් ගොඩක් ගණනාවක් තියෙනවා මෙතන ඔයාලට කැමති ෆොන්ට් එකක් තෝරගන්න පුළුවන් right ඊට පස්සේ ෆොන්ට් සයිස් එක ටෙක්ස්ට් සයිස් එක අපිට මේ විදිහට කැමති විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් right ඊට පස්සේ මේක විනිවිද බව හදා ගන්න පුළුවන් මේ විදිහට බොඳ කරන්න මේ ඔය වගේ දෙයක් කරන්න පුළුවන් ඊට පස්සේ අවුට්ලයින් එක මේ ගොඩක් වැදගත් ඉතින් මෙතන අවුට්ලයින් එක අපිට දාගන්න පුළුවන් ලාකොල පාටින් වගේ දාගෙන මේ අවුට්ලයින් එකේ සයිස් එකත් අපිට හදාගන්න ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මම දාන +10 වගේ right ඔන්න තව බන්ස් ගොඩක් තියෙනවා ඒකට ක්ලික් කරලා try කරලා බලන්න පුළුවන් අද එක්සැම්පල් එකක් කරන හින්දා මම ඉතින් ඉස්සරහට කන්ටිනියු කරගෙන යන්න right එතකොට සාමාන්‍ය ලෝක ශූරයන් කවුද ඉතින් සාමාන්‍ය ලෝක පූජිත ක්‍රීඩකයෝ සංඝ අපේ ලංකාවේ ක්‍රීඩකයා සංඝ ඊට පස්සේ මාලි තව කවුද ඉන්නේ කෝලි ඊට පස්සේ කෝලි රොනාල්ඩෝ මෙසි මෙන්න මේ වගේ අය තමයි සාමාන්‍ය ලෝක ශූර ක්‍රීඩකයෝ right ඒක අපිට වෙන පාටකින් හදා ගන්න ඕනේ නේද නැත්නම් ටූල් වලට ගියා ටෙක්ස්ට් කලර් ගිහින් අපි කලර් එක චේන්ජ් කරගන්නවා මේ නම් සෙට් එක වෙනස් වෙන්න ඕනේ හින්දා නිල් පාටින් වගේ දාමු හරි ඊට පස්සේ යනවා chess ලෝක ශූරයා right ඉතින් chess ලෝක ශූරයන් කියන එක ඉතින් මම chess වීඩියෝ මාලාවක්ම කරන මේ විදිහ මුලින් ඉඳන් ලෝක ශූර මට්ටම දක්වාම වීඩියෝ 38ක ප්ලේලිස්ට් එකක් තියෙනවා. ඉතින් මේ වීඩියෝ 38ක් තියෙන හින්දා ඔයාලට මොලේ හදා ගන්නත් ආසයි නම් ඔයාලට chess වීඩියෝත් මුලින් ඉඳන් ෆලෝ කරලා ඉගෙන ගන්න පුළුවන්. ඔයාලට කිසිම chess දැනුමක් නැතුව ඔයාලට හරියට මුලින් ඉඳන් ඉගෙන ගන්න පුළුවන් මට්ටමේ වීඩියෝ තියෙනවා. right එතකොට මේක වෙන කලයකින් හදා ගන්න පුළුවන්. මේ වගේ අඩු වැඩි කර ගන්නත් පුළුවන්. නැත්නම් සාමාන්‍ය විදිහට ටූල් වලට ගිහලා ටෙක්ස්ට් සයිස් එක අඩු වැඩි කරන්නත් පුළුවන්. ඊට පස්සේ මේකෙත් කලර් එක සාමාන්‍ය විදිහට අපි වෙනස් කරමු. right දීලා දැන් යනවා chess ගැන දන්න අය දන්නවා ඇති අතට chess ලෝක ශූරයන්ගේ නම් අනිත් අයගේ වගේ ලේසි නෑ. හරි අමුතු නම් තියෙන. කියන්නේ විවිධ රටවල් වලින් බිහිවෙච්ච ක්‍රීඩකයන් ඉන්නේ. ඒ නම් කියව ගන්නත් අමාරුයි. ඉතින් ඒ නිසා ඔන්න මම මීම් එකක් හදන්න හිතුවේ ඒ පැත්තෙන්. ඔන්න දැම්මා එක නමක් නිකන් දැම්මේ hina යන්න. ඇත්තට මෙන්න මේ වගේ නම් තමයි තියෙන්නේ කියව ගන්න අමාරුයි ගොඩක් අයගේ. හරි. ඔන්න ඔහොම දැම්මා. right මේක අපිට කලර් එක වෙනස් කරගන්න පුළුවන්. මම සාමාන්‍ය විදිහට කියලා තියෙනවා. ටෙක්ස්ට් කලර් ගිහින් මේ වගේ එකක් තියලා කලර් වෙනස් කරගන්න පුළුවන්. සයිස් එක මෙහෙම වැඩි කරගන්න පුළුවන්. හරි. ඔන්න ඔය විදිහට මීම් එක හැදුවා. ඉතින් මේකට hina යන්නේ නැත්තම් මම පල්ලෙහා විහිළු මූණක් දැම්මා. ඔයාලට hina වෙන්න පුළුවන්. එහෙම නැත්තම් ඔයාලට තවත් විහිළු මූණක් මේකට ඇඩ් කරගන්න පුළුවන්. විහිළු මූණ වලට ගියා. මොකද්ද? මේ වගේ එකක් ඇඩ් කරමු. right. ඔන්න hina යන්නේ නැති එකක් වුණත් hina යන්න පුළුවන්. මේ විදිහට ඔයාලට ඕනම විදිහේ මීම් පෝස්ට් එකක් නැත්නම් වෙන වැදගත් පෝස්ට් එකක් හරි මොකක් හරි এডুকেෂන් පෝස්ට් එකක් හරි ඔයාලට මේ විදිහට හදා ගන්න පුළුවන්. මේ හදපු එක මෙන්න මෙතනින් right mark එක තියෙනවා. මාක ක්ලික් කරලා ඔයාලට මෙන්න මේ share කියන බටන් එකෙන් share කරගන්නත් පුළුවන්. නැත්නම් සාමාන්‍ය විදිහට exit යනකොට ඔයාලට තියෙනවා exit and save කියලා. يعني save exit වෙනවා සමගම save වෙනවා. ඉතින් ඔයාලට gallery මේක save වෙනවා. එහෙම ඒ බටන් එක ක්ලික් කරාට පස්සේ right ඔයාලට gallery එකෙන් ගන්නත් පුළුවන්. නැත්නම් සාමාන්‍ය විදිහට share බටන් එකෙන් කෙලින්ම Facebook හරි ඔයාලට දාලා ඒකට share කරන්න පුළුවන්. ඉතින් අද මම ඔයාලට අරන් ආපු අත්පුරුව එකක් ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ like එකක් දාන්න. මේ app එක ගැන ඔයාගේ අදහස් අනිවාර්යෙන් පහළ comment section එකේ comment එකක් දාන්න. app එක download කරලා ඔයාත් පොඩ්ඩක් try කරලා බලන්න. post එක click කරන්න, photo එක click කරන්න. ඉතින් මේ වගේ try කරලා බලන්න. right එහෙනම් ඔයා තාම channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. that is Sri Lanka YouTube channel එක. ඊළඟ මේ වීඩියෝ එක share කරන්න, comment කරන්න, like කරන්න. right එහෙනම් මේ වගේම සුපිරිම app review එකක් අරගෙන මම ඔයාව හම්බෙන්න එන්න. එතකන් ඔබට සුබ දවසක්.